සුබ දවසක් යාළුවේ. ඔයාගේ හීන අතර තිබුණද කවදා හරි බිස්නස්මන් කෙනෙක් වෙන්න. නැත්නම් ලොකු සල්ලිකාරයෙක් කියලා සැහැල්ලු ජීවිතයක් ගත කරන්න. ඔයා හිතන දේ කරන්න පුළුවන්. ඔයා හිතන දේ හිතන විදියට අඳින්න පුළුවන්. හිතන විදියට කන්න බොන්න පුළුවන්. නිදහස් ජීවිතයක් ගත කරන්න පුළුවන් කෙනෙක් වෙන්න. සමහර විට ඔයා ජොබ් එකක් කරන ගමන් මේ ගැන හීනමවන්නේ නැති. සමහර විට ඔයා අධ්‍යාපන හදාරන ගමන් මේ වගේ ව්‍යාපාරික අවස්ථාවක් ගැන හීනමවන්නේ නැති. ඉතින් අපි කවුරුත් කැමති දියුණු වෙන්න. දියුණු වෙනවා කියන්නේ වැඩිපුර මුදලක් අතට අරගෙන අපි කැමති විදියට කෑම කාලා, කැමති විදියට ඇඳුම් ඇඳලා, කැමති විදියට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් ජීවන රටාවක් හදා ගන්න එක. ඉතින් බිස්නස්මන් කෙනෙක් නැත්නම් ව්‍යාපාරිකයෙක් කරන්නේ අන්නේ වගේ සමාජ මට්ටමකට ගත කරන්න. එයා යම්කිසි භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් එයා වගින් වෙළඳ පොළට මුදා හැරලා විකුණනවා. කොටින්ම කියවොත් ව්‍යාපාරිකයෙක් කරන්නේ විකිණීම කියන එක තමයි. විකිණීම මූලික කරගත්ත ඕනම කෙනෙක් අපි හඳුන්වනවා බිස්නස්මන් කෙනෙක් කියලා. ඉතින් ඔයාටත් කවද හරි විකිණීම කියන එකට එන්න පුළුවන් නම් ඔයාටත් ව්‍යාපාරික ස්ථානයක් නැතත් ව්‍යාපාරයක් කරන්න අවස්ථාවක් උදා කරගන්න පුළුවන්. ඔයා හිතයි ඔයාට බිස්නස් එකක් පටන් ගන්න නැත්නම් ව්‍යාපාරයක් පටන් ගන්න ඔයාට තියෙන මොනවද සුදුසුකම්? ඔයාට අධ්‍යාපන සුදුසුකම් ඕන වෙයි නැහැ. ඔයා අහල ඇති අධ්‍යාපන සුදුසුකම් මොනවත් නැති පුද්ගලයෝ ඕන තරම් ව්‍යාපාරික වෙලා තියෙනවා. ඔයාට විකුණන්න භාණ්ඩ හා සේවා තියෙනවද? ඔයාට ඇත්තටම භාණ්ඩ හා සේවා නැති වෙයි. ඒත් ඔයාට අවස්ථාවක් තියෙනවා භාණ්ඩ හා සේවා මිලියන ගානක භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් තියෙන ෂොපින් මෝල් එකක් ඔයාගේ කරගන්න. ඉතින් ඔයා කාටද විකුණන්නේ? ඔයාට පුළුවන් මෙන්න මේ භාණ්ඩ හා සේවා කස්ටමර් බේස් එකක් කරහා ඔයාගේම කස්ටම් බේස් එකකට විකුණන්න. ඔයා කඩයක් දැම්මා. සරල උදාහරණයක් විදියට ඔයා බිස්නස්මන් කෙනෙක් කියලා ඔයා ව්‍යාපාරිකයෙක් විදියට කඩයක් දාන එකක් ගත්තා. ඔයා කරන්නේ ඔයාට ලාභේ එන්නේ ඔයාගේ කඩේට එන පුජ්‍යලියෝ භාණ්ඩ හා සේවා මිලදී ගන්නකොට. ඔයා කඩයක් දැම්මහම වෙන්නේ ඔයාගේ කඩේට එන කස්ටමර්ස්ලා භාණ්ඩ හා සේවා මිලදී ගන්නදී එන ලාභය තමයි ඔයාගේ ආදායම වෙන්නේ. ඉතින් ඔයාට අවස්ථාවක් තියෙනවා යම් කිසි තැනක භාණ්ඩ හා සේවා විකිණෙද්දී අන්නේ එන ලාභේ ඔයාගේ කරගන්න. ඔයා බිස්නස්මන් කෙනෙක්. ඉතින් ඔයාට අවස්ථාවක් තියෙනවා ඔයා ඔයා රැකියාවක් කරත් නැතත් ඔයා අධ්‍යාපන මට්ටමක මොනවා වුණා ඔයා ලෝකේ කොහේ හිටියත් ඔයාට අවස්ථාවක් තියෙනවා භාණ්ඩ හා සේවා විකිණෙද්දී ලාභේ කොටසක් ඔයාට ගන්න පුළුවන් සිස්ටම් එකක් එකතු වෙලා බිස්නස්මන් කෙනෙක් වෙන්න. ඉතින් මේක ඔන්ලයින් ඔයාගේ ස්මාර්ට් ඩිවයිස් එක පාවිච්චි කරලා ඔයා ඉන්න තැන ඉඳගෙන ඔයාගේ විවේක කාලවලදී කරන්න පුළුවන් බිස්නස් එකක් වුණොත් ඔයාගේ සාමාන්‍ය ජීවන රටාව සාමාන්‍ය එදිනෙදා කරන වැඩ කරගෙන යන ගමන්ම ඔයාට ව්‍යාපාරිකයෙක් වෙන සිහිනය සැබෑ කරගන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් මං කියන්නම් කොහොමද මේක කරන්න කියලා. ඔයා දැන්ටමත් දන්නවා බිස්නස් මොඩල් එක වෙනස් වෙලා තියෙනවා. බිස්නස් කරන විදිය වෙනස් වෙලා තියෙනවා. වෙන්ද අපි ගමේ කඩයක් දැම්මාම ගමේ ඉන්න මිනිස්සු ටිකට විතරයි වෙළඳාම් කරන්න පුළුවන්. ගමේ ඉන්න මිනිස්සුන්ගෙන් තමයි බිස්නස් එක රැකුනේ සහ ආදායම ආවේ. නමුත් දැන් අවස්ථාවක් තියෙනවා අපිට ඔන්ලයින් මාකට් එකට ගිහිල්ලා ඔන්ලයින් මාකට් එකේ ෂොප් එකක් ඕපන් කරලා ගමේ අයට විතරක් නෙවෙයි රටේ අයට විතරක් නෙවෙයි මුළු ලෝකෙටම භාණ්ඩ හා සේවා විකුණලා තමන්ගේ බිස්නස් එක කරා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවක් ඔයාටත් තියෙනවා. ඔයා දැන්ටමත් ව්‍යාපාරිකයෙක් නොවුනට ඔයාට අවස්ථාවක් තියෙනවා වර්ල්ඩ් වයිඩ් ව්‍යාප්තලා යන ලෝකෙ පුරාම ව්‍යාප්තලා යන ලංකාවෙන් පටන් ගන්නත් මෙන්න මේ ෂොපින් සයිට් එකත් එක්ක එකතු වෙලා ඔයාගේ භාණ්ඩ හා සේවා ලෝකෙ පුරාම විකුණන්න. ඒ වගේමයි
ඔයා විකුණන්න බාණ්ඩ හා සේවා වලින් ඔයාට ආදායමක් ලබා ගන්න. ඉතින් ඔයා කරන්න ඕන තරල දෙයක්. මෙන්න මේ shopping site එකේ ඔයාට පුළුවන් distributor කෙනෙක් විදියට එකතු වෙන්න. ඔයා distributor කෙනෙක් විදියට එකතු වුණාම ඔයාට අවස්ථාවක් ලැබෙනවා මේ shopping site එක පාවිච්චි කරන්න ඔයාට ආදායම එන system එකක් හදාගන්න. අපි බලමු කොහොමද ඔයාට ආදායම එන system එකක් හදාගන්න. ඉතින් මේ shopping site එකක් වුණාම ඔයා දන්නවා. ඒකේ දැන්ටමත් බාණ්ඩ හා සේවා තියෙනවා. ඒ කියන්නේ ඔයාට මේ shopping site එකේ සමාජික distributor කෙනෙක් වුණාම ඔන්න ඔයාට දැන් විකුණන්න බාණ්ඩ හා සේවා තියෙනවා. ඒත් ඔයා බාණ්ඩ හා සේවා විකුණන්න ඕනද? ඔයා බාණ්ඩ හා සේවා විකුණන්න යන්නේ නැහැ. ඔයා මේකෙදි කරන්නේ වෙනත් දෙයක්. අපි හිතමු මෙන්න මේ site එකට site එකේ ඔයා distributor කෙනෙක් විදිහට එකතු වුණාම මේ site එකේ තියෙන මිලියන ගානක product ඔයාගේ වෙනවා. එතකොට ඔයාගේ ප්‍රශ්න කීපයක් එතනින් විසඳෙනවා. ඔයා මේ distributorship එක ගන්නවත් එක්කම ඔයාගේ ප්‍රශ්න කීපයක් විසඳෙනවා. ඔයාට ව්‍යාපාරික ස්ථානයක් ලැබෙනවා. online market එකක් තියෙනවා මිලියන ගානක product තියෙනවා. ඔයාට විකුණන්න බාණ්ඩ හා සේවා මේ site එක ඇතුලේ තියෙනවා. ඉතින් ඔයාගේ නම් බාණ්ඩ හා සේවා ඔයාගේ නම් shopping site එක ඔයා කොහොමද මේකේ ලාභෙන් කොටසක් ගන්න? හරිම සරල දෙයක් ඔයා කරන්න. ඔයා තියෙන්නේ දැනටමත් මේ පවත්වාගෙන යන shopping site එක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ own shop එකක් විදියට. ඔයාගේ shop එකක් නම් ඔයා කරන්න ඕනේ ඔයාගේ කඩේ බඩු විකුණන්න කස්ටමර්ස්ලා ගෙන්නව ගන්න. ඔයා කස්ටමර්ස්ලා ගෙන්නව ගන්න තරමට ඔයාගේ කඩේ ලාභේ ඔයාගේ කඩේ බාණ්ඩ විකුණෙන් දෙන ලාභේ ඔයාට ගන්න පුළුවන්. ඉතින් ඔයා distributor කෙනෙක් වුණ ගමන්ම ඔයාට අවස්ථාවක් තියෙනවා මේ shopping site එක පාවිච්චි කරන්න ඔයාගේ ආදායම වෙන ක්‍රමේ හදාගන්න. මොකද්ද ඔයා කරන්නේ? ඔයා කරන්නේ මෙන්න මේ බාණ්ඩ හා සේවා මිලදී ගන්නන කස්ටමර් ඔයාගේ කරගන්නවා. ඒක කරන්නේ හරි සරල ක්‍රියාදාමකින්. ඒ කියන්නේ ඔයාට පුළුවන් online market එකේ කස්ටමර් ඉන්නේ online platform. ඔයා කරන්නේ ඔයාගේ යාළුවෝ නෑදෑයෝ අසල්වැසියෝ ඉන්න ඔයාට ඔයාගේ පේනමා. ඊට අමතරව online market එකට යන online platform වල ඉන්න කස්ටමර්ස්ලා ඔයාට ඉන්නවා ඔයාගේ social media ඇතුලේ. ඔයා කරන්නේ මෙන්න මේ site එක ගැන තව කෙනෙකුට දැනුවත් කරන්න. මේ site එක ගැන තව කෙනෙකුට හඳුන්වා දෙන්න. ඔයාට පුළුවන් මේකේ distributor කෙනෙක් වුණාම මේ site එකත් එක්ක joint වෙන link තුනක් ලබා ගන්න. අන්නේ link තුන පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයාගේ යාළුවෝ නෑදෑයෝ හැමෝම sign up කරගන්න. free sign up එකක් තියෙන. මේ විදිහට register කරගන්න කෙනෙක් අපි හඳුන්වනවා මේ site එකේ customer කෙනෙක් විදිහට. ඉතින් දැන් ඔයාගේ කඩේට ඔයා customer හොයන වෙලාවෙ ඇවිල්ලා තියෙනවා. ඔයා customer හොයාගෙන යනවා. ඒ කියන්නේ free sign up ගන්නවා මේ site එක ගැන යාළට දැනුවත් වීමක් විදිහට. එතකොට ඒ දැනුවත් වෙන කෙනා ඔයාගේ customer base එකක් හදන ගමන් ඔයාට අවස්ථාවක් තියෙනවා ඒ කස්ටමර්ස්ලා හරහා ආදායම ගන්න. කොහොමද ඔයා ආදායම ගන්න? මෙන්න මේ site එකේ ඕනම භාණ්ඩයක් හෝ ගත්තොත් උදාහරණයක් විදියට මම ගන්නවා මෙන්න මේ Samsung charging cable එක. මේ තියෙන්නේ එක භාණ්ඩයක් Samsung මේ charging cable එක. එතකොට මේ cable එකේ ඔයාට පේනවා මෙන්න මේ විස්තර ගත්තාම මෙන්න මෙතන තියෙනවා RBP සහ RBR කියලා අගයන් දෙකක්. මෙන්න මේ RBP සහ RBR කියන අගයන් දෙකෙන් කියන්නේ එකක් referral commission එක වෙනත් නමකින් හඳුන්වනොත් අනිත් එක agency commission එක. ඉතින් ඔයාට මෙන්න මේකෙ මේ තියෙන අගයන් දෙක. ඔයා මේ site එකට register කරගන්නපු customer කෙනෙක් මේ site එකේ ඇවිල්ලා මේ charging cable එක ගත්ත කියලා හිතන්න. මේ charging cable එක මිලදී ගත්තොත් මෙන්න මේකට අදාළ අන්නර agency commission මන් referral commission කියලා හඳුන්වපු commission දෙකම ඔයාට තමයි අයිති වෙන්නේ. එතකොට ඔයා කරේ මොකක්ද? ඔයාගේ බාණ්ඩ නෙවෙයි, ඔයාගේ කඩේ නෙවෙයි, ඔයා කරේ මේ site එක තව කෙනෙකුට හඳුන්වලා දීලා ඔයාගේ link එකෙන් එයාව register කරගත් එක විතරයි. එයා ඇවිල්ලා මේ විදියට භාණ්ඩයක් මිලදී ගත්තොත් උදාහරණයක් විදියට මේ charging cable එක 599ක් වෙන charging cable එක මිලදී ගත්තොත් අපි බලමු ඔයාට කීයක් එනවද කියලා. මෙන්න මේ RBR කියන එක 15යි කියන්නේ රුපියල් වලින් ගත්තොත් රුපියල් 15යි. RBP කියන එක රුපියල්යි කියන්නේ රුපියල් වලට එනකොට ඒ අගේ දෙගුණයක් එනවා රුපියල් 2යි.
ඒ කියන්නේ මෙන්න මේ charging cable එක ගන්න පුළුවන් customer කෙනෙක් ඔයාගෙන් register ලා හිටියෝ. ඒ register ලා ඔයාගෙන් register ලා ඉන්න කෙනා ඇවිල්ලා මේ site එකට ඇවිල්ලා මෙන්න මේ charging cable එක මිලදී ගත්තොත් 599ක් වෙන. ඔයාට වෙනවා රුපියල් 16ක්. මං හිතනවා ඔයාට ඒක තේරෙන්න ඇති කියලා. ඔයාගේ customer කෙනෙක් ඇවිල්ලා මේ charging cable එක මිලදී ගත්තොත් ඔයාට එනවා රුපියල් 16ක්. අපි බලමු තවත් එකක් කරා. මෙන්න මේ සයිට් එකේ තියෙන අපි බලමු මේ හෑන්ඩ් ෆ්‍රී එක. මෙන්න මේ හෑන්ඩ් ෆ්‍රී එක. ඔයාගෙන් රෙජිස්ටර් වෙලා ඉන්න කස්ටමර් කෙනෙක් මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා මෙන්න මේ හෑන්ඩ් ෆ්‍රී එක 890ක් වෙනවා. 890ක් වෙන මේ හෑන්ඩ් ෆ්‍රී එක ගත්තොත් ඔයාට කෝපමන මුදලක් එනවාද කියලා බලමු. RBR කියන්නේ රුපියල් 30යි. 30යි කියන්නේ පොයින්ට් 30යි කියන්නේ RBR රුපියල් 30යි. RBP කියන එක රුපියල් 3යි. ඒ කියන්නේ ඔයාට රුපියල් 6ක් හම්බ වෙනවා. 3 වැඩි ක්‍රීම් දෙක 6. එතකොට 3 වැඩි ක්‍රීම් 6 6යි 30යි කියන්නේ රුපියල් 36ක් හම්බ වෙනවා. මෙන්න මේ 890ක් වෙන කේබල් එක මෙන්න මේ 890ක් වෙන කේබල් එක ඔයාගේ කස්ටම ඔයා රෙජිස්ටර් කරගන්නපු කස්ටම කෙනෙක් මේ හෑන්ඩ් ෆ්‍රී එක මිලදී ගත්තොත් ඔයාට රුපියල් 36ක් එනවා. ඔයාට මං හිතනවා ආට දැන් තේරෙන්න ඕන කියලා. අපි හිතමු ඔයා මේ සයිට් එකත් එක්ක ගණ්ඩනු කරන කස්ටමර්ස්ලා හදා ගන්නවා ලක්ෂයක කස්ටමර් බේස් එකක් හදා ගන්නවා. මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද මේ කස්ටමර් බේස් එක හදන්නේ කියලා. ලක්ෂයක කස්ටමර් බේස් එකක් හදා ගන්නවා. ලක්ෂයක කස්ටමර් බේස් එකක් හදාගත්තොත් උදාහරණයක් විදියට මේ හෑන්ඩ් ෆ්‍රී එක මිලදී ගන්න ලක්ෂයක් හදාගත්තොත් ඔයා හිතන්නේ ඔයාගේ ආදායම කීයද කියලා. මාසෙකට මේකත් එක්ක ගණ්ඩනු කරන කස්ටමර්ස්ලා 10000ක් හදාගන්න. කස්ටමර්ස්ලා 10000ක් හදාගත්තොත් ඔයාට මෙන්න මේ වගේ හෑන්ඩ් ෆ්‍රී එකක් මිලදී ගත්තත් ඒ කස්ටමර් ඇවිල්ලා මේකේ රුපියල් 36ක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට 360000ක් එනවා. ඔයාගේ ආදායය 10000 කස්ටමර්ස්ලා 10000ක් හදාගත්තා. ඉතින් මං කියන්නේ ඔයාට සරල දෙයක්. ඔයා හදන්නේ බිස්නස්මන් කෙනෙක් වෙන්න. ඔයාට කලින් විකුණන්න භාණ්ඩ හසේවා තිබුණේ නැහැ. නමුත් ඔයා shopping site එකේ distributorship එක ගත්ත ගමන් ඔයාට භාණ්ඩ හසේවා ලැබෙනවා. ඔයා කරන්නේ මෙන්න මේ site එකට custom base එකක් හදන එක. ඒ කස්ටම් බේස් එක ඔයාගේ කරගන්නේ මේ සයිට් එකේ ලින්ක් එක හරහා ඔයා රෙජිස්ටර් කරගන්න කස්ටම ඔයාගේ කස්ටම. ඔයාගේ කස්ටම ඇවිල්ලා බඩු ගන්න ඕනම බඩුවක් ගන්නෙදි මෙන්න මේ සයිට් එකෙන් ගන්නෙදි ඔයාට තමයි ඒ හැම බාණ්ඩ එකට අදාළ මේ ඒජන්සි කමිෂන් එක සහ රෙෆරල් කමිෂන් එක එන්නේ. ඉතින් මං කිව්වා නේද ඔයාට බිස්නස්මන් කෙනෙක් වෙන හීනේ හැබැයි කරගන්න පුළුවන් හොඳම අවස්ථාව මේක. ඔයාට තේරුණා නා මේ මොඩල් එක ඔයාට කරන්න තියෙන්නේ මේ සයිට් එකේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් ගන්න. ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් ගත්තාම ඔයාටම ඇක්ටිවේට් කරලා අපි ලින්ක් තුනක් හම්බ වෙනවා. අන්න ඒ ලින්ක් තුන පාවිච්චි කරලා ඔයා මෙන්න මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් වල පෝස්ට් එකක් ෂෙයා කරලා ඔයාට පුළුවන් මෙන්න මේ බිස්නස් මොඩල් එක ගැන තව අයට කියලා දෙන්න. එතකොට ඔයාගෙන් රෙජිස්ටර් වෙන හැම කෙනෙක්ම ඔයාගේ කස්ටමර් බේස් එකට අයිති. ඔයාගේ කස්ටමර් බේස් එක ඇවිල්ලා මේ සයිට් එක හරහා බඩු ගනිද්දී අන්න ඔයාට මෙන්න මේ කමිෂන් විදියට මෙන්න මේ ආදායම එනවා. උදාහරණයක් විදිහට ඔයා ඒ විදිහට කස්ටමර් බේස් එක ලක්ෂයක් හදාගත්ත කියන්නේ ඔයාට කිසිම ආදායමක් වෙන ඕනෙ වෙන්නේ නැහැ. මේ වගේ පොඩි හෑන්ඩ් ෆ්‍රී එකක් ගත්තා රුපියල් 36ක් වෙනවා කියන්නේ එයා එයාලට අවශ්‍ය ගෙදර දොරට අවශ්‍ය ඉදිනදා ජීවත් වෙන්න අවශ්‍ය හැමදේම මේ වගේ shopping site එක හරහා ගන්න පෙළඹෙද්දී ඔයාට එන ආදායම ඔයාට ගණන් කරන්න බැරි ආදායමක් බවට පත් වෙනවා. මම ඔයාට පැහැදිලි කරේ මේ හෑන්ඩ් ෆ්‍රී එක ගන්න කස්ටමර්ස්ලා 1000ක් හදා ගන්න මාසෙකට මේ වගේ හෑන්ඩ් ෆ්‍රී එකක් වගේ දෙයක් ගන්න කස්ටමර්ස්ලා 1000ක් හදා ගන්න. ඔයාට මාසේ ආදායම මාසෙම වැඩ කරලා ගන්න පඩි එතන එනවා. මේක කියන්නේ රුපියල් 36ක්නේ. 36000ක් එනවා. 1000ක් හදාගත්තා. ඉතින් බලන්න මේකේ තියෙන භාණ්ඩ සේවා මිලදී ගන්න. එතකොට ඔයාට මම තව දෙයක් කියන්න. ඔයා මේ කස්ටමර් බේස් එක හදාන ගන්න ආදායම ගන්න. ඔයා තනියම නෙමෙයි මේ කස්ටමර් බේස් එක හදන්නේ. ඔයාට පුළුවන් මේ සයිට් එක ගැන කියලා දෙන්න ආදායමක් ගන්න මුදලක් හොයන්න කැමති කෙනෙකුට.
ඔයා දැන් බිස්නස්මන් කෙනෙක් වෙන හීනේ ඉඳලා ඔයා මෙතනට එනවා වගේමයි ඕන තරම් ඔයාට හම්බෙවි මේ වගේ බිස්නස් මොඩල් එකක් එක්ක එකතු වෙලා එයාලගේ ආදායම හදා ගන්න කැමති අය අන්න එහෙම ඕනම කෙනෙකුට මේ සයිට් එක විවෘතයි ඔයා කරන්න ඕනේ එයාව ඔයාගේ ඔයාගේ ලින්ක් එකෙන් සයින් අප් කරලා එයාව මේ සයිට් එකේ ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් බවට පත් කරන එක එතකොට ඔයාට හම්බෙන බෙනිෆිට් එක මම මේ කිවි සාමාන්‍ය කස්ටමර් කෙනෙක් සයිට් එකට ඇවිල්ලා බඩු ගන්නකොට ඔයා හරහා රෙජිස්ටර් වෙන කස්ටමර් බේස් එක මේ සයිට් එක හරහා බඩු ගන්නකොට ඔයාට එන ආදායම් පැහැදිලි කරන් තමයි මම මෙච්චර වෙලා කිව්වේ. නමුත් ඔයා හිතන්න මේ සයිට් එකේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් ගන්න මොකද්ද කරන්න? මේ සයිට් එකේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් ගන්න ඔයාට පුළුවන් මෙන්න මේ ඔන්ලයින් එන්ටර්ප්‍රනර්ෂිප් කියන කෝස් එක බයි කරන්න. ඔයා ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් ගන්න නම් ඔයා කරන්නේ මෙන්න මේ සයිට් එකේ ऑनलाइन एंटरप्रेन्योरशिप के ने कोर्स या बाय करना मैंने मैं कोर्स से कह रहा कि ये लोग देना वहाँ मैं साइट पे करते के वैध कराने को हम दे मैं साइट पे कह रहा आधा एम गाने को हम दे मैं साइट पे करते के वह इस तरह टे आने को हम दे गया ये हम दे पहली कल ने वन डे कोर्स से का तमाई ऑनलाइन एंटरप्रेन्योरशिप कोर्स किया ඉතින් ඔයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් වෙනවා නම් ඔයා කරන්න ඕන පළවෙනිදී මේ සයිට් එකට ඇවිල්ලා මෙන්න මේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එක බයි කරන්න. බයි කර ගමන්ම ඔයාට පැවිසි හතරක් ඇතුළට ඔයාගේ ලින්ක් ටික ඇක්ටිවේට් කරලා දෙනවා. ඒ වගේම තමයි ඔයාව සම්බන්ධ කරගන්නවා කෝස් එකට මෙන්න මේ ඔන්ලයින් එන්ටර්ප්‍රනර්ෂිප් කියන කෝස් එකට. ඒකට සම්බන්ධ කරගත්තාම ඔයාට දැනුම පුහුණුව අවබෝධය තුනම හම්බෙනවා. කොහොමද මේ සයිට් එකේ වැඩ කරන්නේ? කොහොමද මේ සයිට් එකත් එක්ක ඔයා ගනුදෙනු කරන්නේ? කොහොමද ඔයා මේ සයිට් එකට කස්ටමර් බේස් එකක් හදන්නේ? ඒ හැම දෙයක් ගැනම හොඳ අවබෝධයක් ලබා ගන්න. ඒ අවබෝධය දැනුමත් එක්ක ඔයාට පුළුවන් මේ බිස්නස් එක ඔයාගේ බිස්නස් එකක් විදියට හදාගෙන යන්න. මොකද ඔයා හදන්නේ ප්‍රී සයින් අප් අරගෙන ඔයාගේම කස්ටමර් බේස් එකක්. මේ සයිට් එක පාවිච්චි කළා ඔයාගේ කස්ටමර් බේස් එකක්. ඔයාට ආදායම ගේන කස්ටමර් බේස් එකක්. කස්ටමර් කෙනෙක් කියන්නේ පොඩි කෙනෙක් නෙමෙයි. එයා එයාගේ ජීවිත කාලය පුරාම කන බොන අඳින පළඳින පුජ්‍යලයෙක් විදියට කොපමණ බඩු ප්‍රමාණයක් ගනීද? කොච්චර කාලයක් ගනීද? එයා ගන්න හැම පාණ්ඩකෙදිම හැම තැනකදී හැම දවසකදීම ඔයාට ආදායමක් කියනවා. හිතන්න ඔයා හරහා එන කස්ටමර් කෙනෙක් ගෙදරට අවශ්‍ය හාල් පොල් සීන් ටික ගන්නවා කියලා. හාල් කිලෝ නම් කීයක් ගනීද? ඔයාට හාල් කිලෝකින් රුපියලක ආදායමක් ආවත් හාල් කිලෝ කොච්චර ගන්නවද මාසෙකට? ඒ වගේ කස්ටමර්ස්ලා ලක්ෂයක් හදාගත්තොත් ඔයා හිතන්න කොපමණ ආදායමකට යන්න පුළුවන්ද කියලා. ඉතින් මං කියන්නම් ඊළඟට මෙන්න මේ කියන්නා අනිත් කාරණේ. ඔයා හරහා ඔයාට ඩිස්ට්‍රිබියුටර්ෂිප් එක ගන්න ඔයාට මෙන්න මේ කෝස් එක බයි කරන්න වෙනවා කියලා මම කිව්වා. ඒකට ඔයාට රුපියල් 40,000ක මුදලක් වියදම් කරන්නවා. ඒක විතරයි ඔයාට වියදමකට යන්නේ මේ සයිට් එකත් එකතු වෙන්නේ. මිලියන ගානක ප්‍රොඩක්ට් වෙන මේ ෂොප් එක ඔයාගේ කරගන්න මෙන්න මේ කෝස් එක බයි කරන්න විතරමයි තියෙන්නේ. ඔයාට ප්‍රී ඩිස්ට්‍රිබියුටර්ෂිප් එක හම්බෙනවා. ඒ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එක කියන්නේ ඔයාට හම්බෙනවා ලින්ක් තුන. ඔයාට පුළුවන් මං කියන දින කස්ටම් බේස් එක හදලා මේ හරහා අර කියන ආදායමකට යන්න. ඉතින් මං කිව්වා ඔයාට මේ වෙලාවේ සල්ලි හොයන්න කැමති ඕනම කෙනෙක් සම්බන්ධ කරන්න පුළුවන් ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් විදියට. ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් විදියට ඔයා සම්බන්ධ කරොත් මෙන්න මේ සයිට් එකට එයත් මෙන්න මේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් මිලදී ගන්න. ඉතින් මං ඔයා බිස්නස්මන් කෙනෙක්. ඔයා බිස්නස්මන් කෙනෙක්ලා ඔයා මොකද කරන්නේ? මේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් විකුණනවා. වෙන වචනකින් කිව්වොත් විකුණනවා. ඔයා තව කෙනෙකුට මේ සයිට් එක හරහා බාණ්ඩයක් විකිණ තැනට කස්ටමර් කෙනෙක් ගෙනත් දෙන එක තමයි කරන්නේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් කරා විකුණන්නේ. අන්නේ ඩිස්ට්‍රිබියුටර් ඔයා හරහා කස්ටමර් කෙනෙක් ඇවිල්ලා මෙන්න මේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එකක් මිලදී ගත්තොත් ඔයා වගේම වැඩ කළා ආදායම හොයන්න යන කෙනෙක් නම් ව්‍යාපාරිකෙක් වෙන්න යන කෙනෙක් නම් මේ මොඩල් එකට කැමති කෙනෙක් නම් අන්න යා මේ ඩිස්ට්‍රිබියුටර්ෂිප් එක ගැන දි බලමු ඔයාට කීයක් එනවද කියලා. මෙතන තියෙනවා RBR අගය රුපියල් 10,000ක් RBP අගය රුපියල් 1,000. ඒ කියන්නේ මං කලින් කිව්වා ඔයාට RBR කියන එක රුපියල් 10,000 එහෙමමයි RBP කියන එක රුපියල් 1,000 කියන්නේ රුපියල් 2,000ක් වෙනවා. දෙකෙන් වැඩි වෙනවා. එතකොට ඔයාට ඔයා හරහා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් සම්බන්ධ වුණොත් ඔයාට කීයක ආදායමක් එනවද? රුපියල් 12,000ක්. හිතන්න ඔයා හරහා රෙජිස්ටර් වෙලා එන කෙනෙක් සල්ලි හොයන්න කැමති කෙනෙකුට ඔයාට මේ මොඩල් එක කියලා දෙන්න පුළුවන්. මොඩල් එක කියලා දීලා එයාව මෙයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් බවට පත් කරගන්න පුළුවන්. එතකොට ඔයාට එන ආදායම රුපියල් 12,000ක්. එක බිස්නස් එකකින් රුපියල් 12,000. ඒ වගේම එයා මෙතනට එන්නේ නැතුව රුපියල් 40,000ක් වියදම් කළ කස්ටමර් කෙනෙක් ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් වෙන්නේ නැතුව කස්ටමර් කෙනෙක් විදියට හිටියොත් ඔයා දැක්ක කලින් එයා කොච්චර ආදායමක් ඔයාට ගෙන පුජ්‍යලේ බවට පත් වෙනවද කියලා. ඒ වගේමයි
එයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් වුණ වෙලාවේම ඔයාට රුපියල් 12000ක් ආදායමක් එනවා. ඒ වගේමයි එයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් කරගත්තාම මෙවා මේ බිස්නස් මොඩල් එක ඇතුළට තමයි එයා ගන්නෙ. එයා කරන්නේ ඔයා කරන වැඩ ටිකම නම් එයාත් ඩිස්ට්‍රිබියුටර්ස්ලා හදාවි. එයාත් කස්ටමර් බේස් එක හදාවි. එයාගේ ආදායම ගන්න. එයා ඒ අන්නේ ආදායමට යනකොට එයා හරහා සම්බන්ධ වෙන හැම කස්ටමර් කෙනෙක්ම බාණ්ඩ හා සේවා මේ සයිට් එකේ මිලදී ගන්නෙදී ඒජන්සි කමිෂන් ටික ඔයාට ආදායමක් විදියට ලැබෙනවා. මොකද ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් හරහා සම්බන්ධ වෙන කස්ටමර්ස්ලා ඔයාගේ ඒජන්සි යටතේ යන ඩිස්ට්‍රිබියුටර් ඉන්න නිසා එයාලා මිලදී ගන්න හැම බාණ්ඩකෙදිම ඒජන්සි කමිෂන් ටික ලැබෙනවා. ඉතින් ඔයා හිතන්න මේ වගේ බාණ්ඩ හා සේවා ඕනෑම දෙයක් මිලදී ගන්නෙදි බාණ්ඩ හා සේවා මිලදී ගන්නෙදි ඔයාගේ නොවුනත් කස්ටමර්ස්ලා බඩු ගන්නකොට මෙන්න මේ අගයන් ටික ලැබෙනවා. උදාහරණයක් විදිහට මෙන්න මේකකම මෙන්න මේ ඔයාගේ නොවන කස්ටමර් කෙනෙක් ඔයාගේ කස්ටමර් කෙනෙක් ඇවිල්ලා මේ බාණ්ඩේ මිලදී ගත්ත කියමු. මේක 1000 මේකේ මුල 1300යි. මේක මිලදී ගත්ත එක. ඔයාගේ කස්ටමර් කෙනෙක් මිලදී ගත්තොත් මේ බාණ්ඩය ඔයාට හම්බ වෙනවා රුපියල් RBR එක 46යි RBB කෙනෙක් 9යි කියන්නේ 18යි. ඊළඟට ඔයාට එනවා රුපියල් 64ක් එනවා. මෙන්න මේ බාණ්ඩේ ඔයාගේ කස්ටමර් කෙනෙක් මිලදී ගත්තොත් රුපියල් 64ක් ඔයාට එනවා. අපි හිතමු ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් කෙනෙක්ගේ හරහා සම්බන්ධ වෙච්ච කස්ටමර් කෙනෙක් මේ බාණ්ඩේ මිලදී ගත්තොත් ඔයාට රුපියල් 9, 18ක් එනවා. ඔයා හරහා සම්බන්ධ වෙච්ච කෙනෙක් මිලදී ගත්ත රුපියල් 64ක් එනවා. ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් හරහා සම්බන්ධ වෙච්ච කස්ටමර් කෙනෙක් මිලදී ගත්ත රුපියල් 18ක් එනවා. ඉතින් ඔයා හිතන්න ඔයා ඩිස්ට්‍රිබියුටර් 10 දෙනෙක් හදාගත්තොත් ඒ ඩිස්ට්‍රිබියුටර් 10 දෙනා ඔයාට රුපියල් 10,000 8ක් ගෙනා 10ක් ගෙනා දෙනවා. ඒ කියන්නේ රුපියල් 120,000ක් ඔයාට ගෙනා දෙනවා ඔයා ඩිස්ට්‍රිබියුටර් 10ක්. එතකොට ඔයා වෙනුවෙන් ඔයයි කස්ටම් බේස් එක හදන්නේ ඩිස්ට්‍රිබියුටර්ස්ලා ජීවිත කාලය පුරාම ඔයා වෙනුවෙන් වැඩ කරනවා. ඔයා වෙනුවෙන් කස්ටම් බේස් එකක් හදනවා. එයාලා හරහා සම්බන්ධ වෙන කස්ටමර්ස්ලා අපි හිතමු ඔයා සහ ඔයාගේ ඩිස්ට්‍රිබියුටර්ස්ලා හරහා සම්බන්ධ වෙන කස්ටමර්ස්ලා එකතුව මම ඒකයි කිව්වේ ලක්ෂයක් කියන එක පොඩි වැඩක් පොඩි ගාණක් කියලා. ලක්ෂයක් හදාගන්න. දෙකක් හදාගන්න. තුනක් හදාගන්න. ඔයාගේ කාලය ගත වෙනකොට ඔයා ඩිස්ට්‍රිබියුටර්ලා හදාගෙන ඉස්සරහට යන්න ඔයාගේ හරහා කස්ටමර්ස්ලා සම්බන්ධ වෙන්න ඔයාගේ ඩිස්ට්‍රිබියුටර්ස්ලා හරහා කස්ටමර්ස්ලා සම්බන්ධ වෙන්න මේ සයිට් එකට ඔයාට වැඩි කාලයක් යනතෝ ඩිස්ට්‍රිබියුටර් ලක්ෂයක් දෙකක් හදාගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ලක්ෂයක් හදාගත්ත කියන්නේ අඩුම එක්කෙනෙක්ගෙන් රුපියල ආදායමක් මාසෙකට ආවත් ඔයාට රුපියල් ලක්ෂයක් එනවා. ඔයා දැක්කා රුපියල ආදායමක් එන බාණ්ඩ මේකේ නැහැ. මේ බාණ්ඩේ මේ 1300 මේක ගත්තත් ඔයාට ඔයා හරහා නම් කස්ටමර් ආවේ රුපියල් 64ක් එනවා. ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් හරහා නම් කස්ටමර් ආවේ රුපියල් 18ක් එනවා. ඉතින් හිතන්න ඔයා ලක්ෂයක කස්ටම් බේස් එකක් හැදුවොත් ඔයාගේ ආදායම කීයක් වේද? ඔයා ලක්ෂයක කස්ටම් බේස් එකක් හැදුවොත් මාසේ ආදායම කීයක් වේද? ඔයාට මේ සිස්ටම් එක හදාගන්න පටන් ගන්න ඔයාට යන රුපියල් 40,000යි. ඉතින් මේ වගේ සිස්ටම් එකක් මේ වගේ විශාල ඔපින් මෝල් එක මේ වගේ ලෝකෙටම විවෘත වෙච්ච බිස්නස් මොඩල් එකක් හදාගන්න ඔයාට මාසෙකට ලක්ෂ ගාණක් වෙන ආදායම වෙන සිස්ටම් එකක් හදාගන්න ඔයාට යන්නේ රුපියල් 40,000යි. හිතන්න ඔයාගේ කඩයක් නෙවෙයි ඔයාගේ බඩුත් නෙවෙයි ඒත් ලාභේන සිස්ටම් එක ඔයාගේ කරගන්න පුළුවන්. ඔයාට බිස්නස්මන් කෙනෙක් වෙන හීන හැබෑ කරගන්න පුළුවන්. ඔයාට බිස්නස්මන් කෙනෙක් වෙන්න පුළුවන්. ඔන්ලයින් බිස්නස්මන් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට ගෙදර ඉඳන් මේ බිස්නස් එක කරන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකෙන් මේ බිස්නස් එක කරන්න පුළුවන්. මෙහෙම මොඩල් එකක් ලෝකේ තියෙනවද? මෙහෙම මොඩල් එකක් ඔයා අහලා තිබුණාද? ඔයා දැන් ඇහුවා. ඔයාට මේක තේරුණා නම් ඔයා දැම්ම කරන්න ඕන එකම දෙයයි කරන අනිත් වැඩ තියාගෙන මේ මොඩල් එක ඇතුළට එන්න. මේ බිස්නස් මොඩල් එක ඇතුළට එන්න. මේක ඇතුළට ඇවිල්ලා ඔයාගේ කස්ටම් බේස් එක හදාගන්න. මේ සිස්ටම් එකට ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් බේස් එක හදාගන්න. ඔයාගේ ආදායම ඔයාට හිතන්න බැරි ගානකට යාවි. ඉතින් ඔයාට මම තව කියන්නම් ඔයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් වුණාම තවත් බෙනිෆිට් වෙන ක්‍රම ගොඩක් තියෙනවා මේක ඇතුළේ. ඒ තමයි එකක් ඔයාට ආදායම වෙන ක්‍රමයක් මම පැහැදිලි කරා. කස්ටම් බේස් එකක් හදන එක ඔයා කරනවා. කස්ටම් බේස් එක මේ සයිට් එක හරහා වඩු ගන්නකොට ඔන්න ඔයාට ආදායම එනවා. ඒක නවතින ආදායමක් නෙවෙයි. කන බොන අඳින පළඳින මිනිස්සෙක් තමයි ඔයා කස්ටමර් කෙනෙක් කරගන්නේ. එයාගේ කස්ටමර්ගේ ජීවිත කාලය පුරාම එයා මේ සයිට් හරහා වඩු ගන්නකොට ඔයාගේ ජීවිත කාලය පුරාම එයා ආදායමක් ගේනවා. ඔයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් හැදුවා.
ඩිස්ට්‍රිබියුටර් හරහා වන් ටයිම් වලට 12000ක් එනවා. ඒ වගේම ඒ ඩිස්ට්‍රිබියුටර් හරහා සම්බන්ධ වෙන කස්ටමර් බේස් එක හරහා ඔයාට ජීවිත කාලේ පුරාම ආදායමක් එනවා. ඒ වගේම තවත් දෙයක් තියෙනවා. ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් හදන ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් එයාගේ බිස්නස් එක හදන එයා ඩිස්ට්‍රිබියුටර්ලා හදනවා. එයා හදන හැම ඩිස්ට්‍රිබියුටර් කෙනෙකුටම ඔයාට රුපියල් 4400ක ඒජන්සි කමිෂන් එකක් ඇඩ් වෙනවා. ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් හදන හැම ඩිස්ට්‍රිබියුටර් කෙනෙකුටම ඔයාට රුපියල් 4400ක ඒජන්සි කමිෂන් එකක් ඇඩ් වෙනවා. ඒ කියන්නේ ඔයා හරහා ඔයාගේ ඩිස්ට්‍රිබියුටර් එයාගේ ජීවිත කාලය පුරා කොච්චර ඩිස්ට්‍රිබියුටර්ලා හැදුවත් ඔයාට 4400 ගාණ ගණන් දෙනවා. ඉතින් හිතන්න ඔයා ඩිස්ට්‍රිබියුටර් 100ක් හැදුවොත් මේ සයිට් එකේ ඩිස්ට්‍රිබියුටර් 100ක් හැදුවොත් ඒ ඩිස්ට්‍රිබියුටර්ස්ලා මාස දෙක ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් ගාණ හැදුවත් ඔයාට රුපියල් 440000ක් එනවා. ඔයා මොකුත් මොනවත්ම කරන්න ඕනේ නැහැ. ඩිස්ට්‍රිබියුටර් 100ක් හදලා ඉන්න. ඒ ඩිස්ට්‍රිබියුටර් 100 මාසයකට එක ඩිස්ට්‍රිබියුටර් ගාණ හැදුවත් ඔයාට 440000ක් එනවා. ඔයා ඒ ඩිස්ට්‍රිබියුටර්ස්ලා හරහා සම්බන්ධ වෙන කස්ටමර් බේස් එක ලක්ෂයක් දෙකක් තුනක් හැදීවි. ඒ හරහා ඔයාට ආදායමක් එනවා. ඉතින් මේක ෂොපින් සයිට් එකක්. මේක ඔයාගේ ෂොපින් සයිට් එක. මේක ඔයාගේ ෂොප් එක. ඔයාට මේක දැන් ඩිස්ට්‍රිබියුටර් කෙනෙකුට රෙන්ට් කළා ඔයාට මේ විදිහට ආදායම ගන්න පුළුවන්. ඔයාගේ ෂොප් එක ඩිස්ට්‍රිබියුටර් කෙනෙකුට රෙන්ට් කළා ඔයාට මේ විදිහට 12000 ගන්න පුළුවන්. ඒ වගේම තව කට්ටියට පාවිච්චි. ඔයාලට පුළුවන් මේක සෙල්ලර්ට බඩු විකුණන්නයි මේක දෙන්න පුළුවන්. ඕන කෙනෙකුට බඩු විකුණන ඕන කෙනෙකුට මේක රෙන්ට් කරන්න පුළුවන්. ඔයාගෙන් සයින් අප් වෙලා එන කෙනෙක්. අපි හිතමු එයා ඔන්ලයින් මාකට් එකේ බඩු ඩාල විකුණන්න කැමති සෙල්ලර් කෙනෙක් වෙයි. එහෙම සෙල්ලර් කෙනෙක් වුණොත් ඔයාට ආදායම කීයක් වෙනවද? එයා බයි කරන ෂොප් එක අනුව රුපියල් 25000 කෙනකම් ඔයාට ආදායම ගන්න පුළුවන්. එයා බයි කරන ෂොප් එක අනුව ඒ කිව්වේ මේ ඔන්ලයින් මාකට් එකත් ෆිසිකල් මාකට් එක වගේමයි රෙන්ට් කරන ෂොප් තියෙනවා. ෂොප් තියෙන්නේ අයිටම් ගාන අනුව කැටගරි කරලා. උදාහරණයක් විදිහට අයිටම් 5100යි 10000යි අතර අයිටම් කැටගරිය තියෙන ෂොප් එකක් බයි කරන සෙල්ලර් කෙනෙක් ඔයා ගෙනාවොත් ඔයාට රුපියල් 25000ක කමිෂන් එකක් ඇඩ් වෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මුලින්ම මේ සයිට් එකත් එක්ක එකතු වෙන්න ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට එකතු වෙලා කස්ටමර් බේස් එකක් හදන්න. කස්ටමර්ස්ලා හරහා ජීවිත කාලය පුරාම ඔයාට ආදායමක් එන සිස්ටම් එකක් හදනවා. ඩිස්ට්‍රිබියුටර්ස්ලා හදන්න. ඩිස්ට්‍රිබියුටර්ස්ලා හරහා ඔයාගේ ජීවිත කාලය පුරා ආදායම් එන සිස්ටම් එකක් හදනවා. ඒ වගේම මේ ඩිස්ට්‍රිබියුටර් මේක රෙන්ට් අවුට් කර මොහොතේම ඔයාට රුපියල් 12000ක බෙනිෆිට් එකක් එනවා. ඔයා කස්ටම් සෙලර්ස්ලා ගේන බඩු විකුණන්න කැමති මේ සයිට් එකට ඔයාගේ සයිට් එක රෙන්ට් කරන්න සෙලර්ස්ලාට රෙන්ට් කළා රුපියල් 25000ක් වෙනකන් එකිනෙකුගෙන් ආදායමක් ගන්න පුළුවන්. ඊට අමතරව ඩිරෙක්ට් සප්ලයර්ස්ලා කවුරු ඩිරෙක්ට් සප්ලයර් කෙනෙක් කියන්නේ IT නොලෙජ් එක තියෙන කෙනෙකුට පුළුවන් මේකේ තනියම ෂොප් එකක් ඕපන් කරලා තනියම ෂොප් එකක් පවත්වාගෙන යන්න. අන්න එහෙම ඩිරෙක්ට් සප්ලයර්ස්ලා ඔයාට හඳුන්වලා දෙන්න පුළුවන් නම් ඩිරෙක්ට් සප්ලයර් කෙනෙකුට මේ සයිට් එක රෙන්ට් කළා රුපියල් 8000 ගන්න පුළුවන්. ඊටත් අමතරව ඔයා කැමති නම් මේකේ ප්‍රී ෂොප් එකක් ඕපන් කරලා ඔයාගේ ප්‍රොඩක්ට් එකක් දාලා විකුණලා ආදායමක් ගන්න පුළුවන්. ඊට අමතරව මේ ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් වුණාම ඔයා මේ රෙන්ට් කරනවට අමතරව මේකේ සයිට් එකේ දාලා තියෙන ඕනම භාණ්ඩයක් ඔයාගේ ලින්ක් එකෙන් ෂෙයා කරලා ප්ලැට්ෆෝම් වල ෂෙයා කරලා විකුණන්න පුළුවන්. ඔයාගේ නොවන බඩු ඔයාට විකුණලා ආදායමක් ගන්න පුළුවන්. කාට කොහේ විකුණනත් ලෝකේ ඔයාගෙන් ෂෙයා කරන ලින්ක් එකෙන් ගන්න භාණ්ඩට අදාළ ඒජන්සි කමිෂන් එක හා රෙෆරල් කමිෂන් එක ආදායම විදිහට ඔයාට එනවා. ඒ කස්ටමර්ගේ ලයිෆ් ටයිම් කස්ටමර් කෙනෙක් වෙනවා. එයා ඔයාගේ ලයිෆ් ටයිම් ආදායමක් ගන්න පුජ්‍යලේ බවට පත් වෙනවා. ඉතින් ඔයා බිස්නස්මන් කෙනෙක්. ඔයාගේ බඩු නැතුණාට, ඔයාට ෂොප් එකක් නැතුණාට, ඔයාට කස්ටම් බේස් එකක් හදාගත්ත ගමන් ඔයා බිස්නස්මන් කෙනෙක්. මොකද්ද ඔයා කරන්නේ මේ බිස්නස් මොඩල් එකට ඇතුල් වෙන්න? මෙන්න මේ ඔන්ලයින් එන්ටර්ප්‍රෙනර්ෂිප් කෝර්ස් එක බයි කරන්න. අද බයි කරොත් හෙට ඉන්නලා මෙන්න මේ ක්‍රමවේද ඔයාට විවෘතයි. ඔයාට කරන් තියෙන සරල දෙයක්. ඔයා මේ වෙනකොට අධ්‍යාපනය හදාරලා ඉවර වෙලා මොනවද කරන්න කියලා කල්පනා කරන කෙනෙක් නම් ඔයා සමහර විට ලක්ෂකමාරක් දෙයක් දීලා මොනවහරි කම්පියුටර් කෝර්ස් එකක්, IT මොනවහරි කෝර්ස් එකක් නැත්නම් වෘත්තීය පාඨමාලා මොනවහරි හදාරන්න උත්සාහ කරලා ඇති. නමුත් ඔයා ලක්ෂකමාරක් දෙකක් දීලා ඒක හදාරන්නම අවුරුද්දක් එකමාරක් ගත කරනවා. ඒ අවුරුද්දකමාරක් ගත කරලා ඔයාට ජොබ් එකක් හොයාගන්න වෙනවා. ඔයා ජොබ් එකක් හොයාගෙන ආපහු යන්නේ රුපියල් 40000ක 50000ක පඩියකට. ඒ 40000 50000 පඩියට ඔයා ගිහිල්ලා මුළු මාසයක්ම දවස් 27ක් 28ක් වැඩ කළා තමයි ඒ පඩිය ගන්න. හිතන්න ඔයාට ඒ පඩිය අවුරුදු කීයකින් නම් වැඩි කරගන්න පුළුවන්? ඔයා 40000ක පඩියට ගියා නම් 50000ක් කරගන්න පඩිය අවුරුදු කීයක් ගත කරන්න වේද?
ඔයාට අවුරුදු 2 3ක් යාවි 40000 පඩිය 50000ක බේසික් එකක් කරගන්න. ඔයා සමහර විට දැන්තුමත් ව්‍යාපාර මේ ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයා හිතන්න මෙච්චර කාලයක් ඔයා ගත කරපු ජීවිතේ ඔයා කීයක් නම් ඉතුරු කරලා තියෙනවද? ඔයාගේ පඩිය 50000 40000 නම් 50000ක් කරගන්න ඔයාට කොච්චර කාලයක් ගත කරන්න උනාද සහ ගත කරන්න වේවිද? ඉතින් මේ බිස්නස් මොඩල් එක ඇතුළට ආවොත් ඔයාට මං කිව්වා අද ආවොත් රුපියල් 40000 දීලා මේ කෝච් එක බයි කරොත් හෙට හවස ඉඳලා පැය 24ක් ඇතුළත ඔයාගේ ඕඩර් එක කන්ෆර්ම් වුණ වෙලාවෙ ඉඳලා ඔයාගේ ලින්ක් එක ඇක්ටිවේට් වෙනවා. ලින්ක් එක ඇක්ටිවේට් වෙන ගමන් ඔයාට මේ බිස්නස් මොඩල් එකේ මම මේ කියපු කාරණා ඔයාට කරන්න පුළුවන් සෝෂල් මීඩියා පාවිච්චි කරලා ඔයාගේ Facebook එක, WhatsApp එක, Instagram එක, Twitter එක, TikTok එක ඕන එකක් පාවිච්චි කරලා ඔයා මේකේ මේ වැඩේ හැමෝටම බෙදන්න. මිනිස්සු ගොඩක් ඉන්නේ මේ වෙලාවේ සල්ලි හොයන්න කැමති මිනිස්සු ඉන්නේ. කොහොම හරි සල්ලි හොයන්න අමතර ආදායමක් ගන්න. මොකද මිනිස්සු ප්‍රශ්නේ මිරිකිලා බැටකාලා කරන් දෙයක් නැතුව ඉන්නේ නන්නත්තර වෙලා. කොහොමද මුදල් හොයන්නේ කියන එක බල බල ඉන්නේ. ගොඩක් මිනිසුන්ට මේ ඔයා මේක ඇහුවට මේක බැලුවට ගොඩක් මිනිසුන්ට මේක අහන්න බලන්න දකින්න හම්බෙලා නැහැ. මේ වගේ මොඩල් තියෙනවා කියලා සමහරු දන්නේ නැහැ. මෙහෙම සල්ලි හොයන්න පුළුවන් කියලා සමහරු විශ්වාස කරන්නේ නැහැ. ඉතින් ඒ හැමෝටම ඔයාට පුළුවන් ඔයා ඇවිල්ලා ඔයා මාසිකට ලක්ෂයක් එකමාරක් ගන්න පුජ්‍යලෙක් වුණ ගමන් ඔයාගේ වටේ ඉන්න ඔක්කොම ඔයාට එකතු වෙනවා. මොකද මේක gedara ඉඳන් ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ විවේක වෙලාවට කරන්න පුළුවන් බිස්නස් එකක්. ඒ වුණාට මේ බිස්නස් එකේ එන ආදායම ඔයාට කවදාකවත් ජොබ් එකක් කරලා ගන්න බෑ. ඔයා මේ සිස්ටම් එක ඇතුළට ආවොත් හිතන්න ඔයා මේ මාසේ ඔයා ඇවිල්ලා පළවෙනි මාසෙම ඩිස්ට්‍රිබියුටර්ලා 5 දෙනෙක් ගේනවා. ඔයාට රුපියල් 60000ක ආදායමක් එනවා. ඔයා දෙවෙනි මාසේ ඩිස්ට්‍රිබියුටර්ලා 5 දෙනෙක් ගේනවා. ඔයාට රුපියල් 60000ක ආදායමක් එනවා. හැබැයි ඔයා ගියන පළවෙනි මාසේ ඩිස්ට්‍රිබියුටර් පස් දෙනා ඔයාගේ කස්ටම් බේස් එක හදන්න පටන්ගෙන එයාලගේ ඩිස්ට්‍රිබියුටර් චේන් එක හදන්න පටන්ගෙන එයාලා දෙවෙනි මාසේ වෙනකොට ඔයාගේ 60000ක් ඔයා හොයද්දි එයාලා ඩිස්ට්‍රිබියුටර් දෙන්න ගානේ ගිහිල්ලා 10 දෙනෙක් හැදුවත් ඔයාට රුපියල් 44000ක් එනවා. ඉතින් හිතන්න ඔයා පළවෙනි මාසේ 60000 කරන් දෙවෙනි මාසේ 60000 ගන්නකොට ඔයාගේ ඩිස්ට්‍රිබියුටර්ලා ඔයාට 44000ක් කියනවා. ඔයාගේ ආදායම 114000ක් වෙනවා. 114000ක ආදායමකට යනවා දෙවෙනි මාසේ. ඔයා හිතන්න මෙහෙම ආදායමක් ඔයාට මොන සිස්ටම් එකෙන්ද මොන ක්‍රමෙන්ද මොන ජොබ් එකෙන්ද ලැබෙන්නේ? ඔයා 114000ක ආදායමකට යනවා කියන්නේ ඔයාගේ දවසේ ආදායම කීයද බලන්න. ඔයා දැනට ඔයා කරන රැකියාවෙන් දවසක රුපියල් 1000ක් හම්බ වුණොත් ඔයාට මාසෙට 30000 එන්නේ. රුපියල් 2000ක් හම්බ වුණොත් මාසෙට රුපියල් 60000 එන්නේ දවසකට. ඒත් මේ මොඩල් එක ඇතුළේ ඔයා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් හදාගත්තොත් දවසක එදා දවසේ ආදායම ඔයාගේ රුපියල් 12000. සප්ලයි ඩිරෙක්ට් සප්ලයි කෙනෙක් ගෙනවොත් ඔයාගේ එදා දවසේ ආදායම රුපියල් 8000. ඔයාට ටාගට් කළ කරන්න පුළුවන්. අද රාත්‍රියේ මම ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් හදා ගන්නවා. ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් හදාගත්ත ගමන් ඔයාගේ එදා දවසේ ආදායම රුපියල් 12000. ඔයා ඒ වගේ ඩිස්ට්‍රිබියුටර් 10ක් හැදුවොත් ඔයාගේ ආදායම 120000ක්. හැබැයි එයා 120000ක් නෙවෙයි ඔයාට ගේන්නේ. ඔයාගේ ජීවිත කාලේ පුරාම ගේ ආදායම් මාර්ගයක් තමයි ඔයාට හදලා දෙන්නේ. ඉතින් මේක තමයි 21 වෙනි ශතවර්ෂයේ බිස්නස් එක. මේක තමයි 21 වෙනි ශතවර්ෂයේ බිස්නස් එක. මේක තමයි ලංකාවෙන් ලෝකෙට යන අලුත්ම කන්සෙප්ට් එක. මේ වගේ කන්සෙප්ට් එකක් වෙනක ඔයා දරාස්සේ අලිබබා සයිට් දෙකල ඇති. ඒ සයිට් වල වට මේ වගේ දෙයක් කරන්න බෑ. ඒකේ වැඩ කරන කට්ටිය ඉන්නවා. ඒ කරන්නේ මොකද? මඩ අනුන්ගේ බඩු විකුණලා ඇප්ටිසිලියට් මාකටින්. ඒක තමයි යාල කරන්නේ. අනුන්ගේ බඩු විකුණලා තමයි ආදායමක් ගන්න. ඒකේ ලොකු රික්ෂයක් තියෙනවා අහලා ඇති. ඔයා විකුණන්නේ ඔයා දැකලා තියෙන බණ්ඩයක් නෙමෙයි. මේකේ දිවාට එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයා හදන්නේ කස්ටම බේස් එකක්. කස්ටම ඔයා හදන කස්ටමය ඇවිල්ලා තමයි බඩු ගන්න. එයා තමයි බඩු තෝරගෙන බඩු ගන්න. ඔයාට එතන රික්ෂය නැහැ. ඒක සයිට් එකෙන් තමයි එයාත් එක්ක ගන්දෙනුව තියෙන්නේ සයිට් එකත් එක්ක. ඔයාත් එක්ක නෙමෙයි. හැබැයි ඔයා හරහා සම්බන්ධ වුණ කෙනෙක් නිසා තමයි ඔයාට අන්නර ලාභය ඔයාට දෙන්නේ. මේ බොටල් එකේ ඔයාට විකිනීම කියන එක ලෝකේ කවදාවත් නවතින්නේ නැහැ. විකිනීම මිනිස්සු ජීවත් වෙන්න කල විකිනෙනවා. කොරෝනාව යුද්ධේ රුසියාව යුක්‍රේන් යුද්ධය ආවා මොන ප්‍රශ්නාවත් මිනිස්සු කන බොන අදින පළින් එක නවත්තන්නේ නැහැ. මිනිස්සු ජීවත් වෙන කල් ඒක වෙනවා. විකිනීම තමයි ආදායම ගන්න පුළුවන් හොඳම මාර්ගය. මිනිස්සු විකුණුවොත් තමයි හැමදේම ලැබෙන්නේ. හැබැයි ඔයා හිතයි සමහරවිට මට විකුණන්න බෑනේ කියලා. මට විකුණන්න බෑනේ කියලා. ඔයා මට විකුණන්න බෑනේ කියලා මොකක්ද කරන්නේ? මම බඩු විකුණන්න කැමති නැහැ. මං ගිහිල්ලා ජොබ් එකක් කරනවා. ඔයා ජොබ් එකක් කරනවා කියලා මොකද්ද කරන්නේ? මම මෙන්න මේක කිව්වට තරහ වෙනවා. ඔයා තමයි විකිනිලා තියෙන්නේ.
ඔයාගේ කාලය ශ්‍රමය විතර කල් ඉගෙන ගන්නපු දේවල් දැනුම පුහුණුව හැමදේම ඔයා රුපියල් 30,000 40,000කට විකුණලා තියෙනවා. ඔයාට එතනින් එහා වෙන කිසි දෙයක් කරන්න බෑ. ඔයා කැමතුණත් අකමැතුණත් ඒකෙන් ලැබෙන වැටුපෙන් තමයි ඔයාට ජීවත් වෙන්නේ. ඔයාගේ වැටුප වැඩි කරගන්න ඔයාට ක්‍රමවේදයක් නැහැ. හැබැයි ගොඩක් කම්පැනි වල මිනිස්සු හිතනවා සේල්ස් ටීම් එක තමයි විකුණන්නේ කියලා. සේල්ස් ටීම් එක නෙමෙයි සේල්ස් ටීම විකුණන්නේ. ඔයා විකිණිච්ච හින්දා එතනට. ඔයා විකිණලා එතන ඔයාගේ හැම ශ්‍රමය ධනය කාලය හැමදේම එතනට විකුණලා මාසෙක 30,000-40,000 පඩියකට. ඒක හින්දා තමයි ඔයා එතන වැඩ කරන්නේ. ඒ වැඩ කරන දේ අනුව තමයි සේල්ස් ටීම් එක එතනින් හැර විකුණන්නේ. ඒ මිසු බාණ්ඩ විකුණලා එතන නිදහස් වෙනවා. ඔයා ඔයාගේ ජීවිත කාලෙම අතනට විකිණලා ජීවත් වෙනවා. ඉතින් බලන්න මෙන්න මේකෙන් මිදෙන්න බැරුව තමයි වැටුපකට කොටු වෙලා ඉන්න මිනිසුන්ට එතනින් එළියට එන්න බැරුව කොච්චර දඟලනවද මේ කාලේ. ඒක බිස්නස් මොඩල් එකකට යන්න ඕනේ. ඉතින් මම ඔයාට මේ පිටතලා පැහැදිලි කරේ ඔයාගේ බාණ්ඩ ඔයාට විකුණන්න බාණ්ඩ හා සේවා ඕනේ නැහැ. ඔයාට විකුණන්න කඩයක් ඕනේ නැහැ. බඩු විකුණ බඩු තියාගන්න තැනක් ඕනේ නැහැ. ඔයාට පුළුවන් කස්ටම බේස් එකක් හදන්න. ඔයාගේම කස්ටම බේස් එකක් හදන්න. ඔයා මේකට කාලයක් ගත කළා. ඔයා සහ ඩිස්ට්‍රිබියුටර්ල එකතු වෙලා හදන්න 105ක කස්ටමර් බේස් එකක්. ඒ මාසෙකට ගන්දෙනු කරන 105ක කස්ටමර් බේස් එකක් හදන්න. නැත්නම් මිලියන එක කස්ටමර් බේස් එකක් හදන්න මේ සයිට් එක කියන විදියට ඇවිල්ලා. මේ සයිට් එක යන්නේ ලෝකේ පුරා 2.5 බිලියන් කස්ටමර් බේස් එකක් හදන්න. එයා දැන්ටමත් කස්ටමර් බේස් එක හදලා තියෙන්නේ 118යි. 1.8 මිලියන් කස්ටමර් බේස් එකක් තියෙන්නේ. මගේ ටාගට් එක වර්ල්ඩ් වයිඩ් 2.5 බිලියන් කස්ටමර් බේස් එකක්. ලංකාවේ ජනගහනයත් මිලියන 240ක්. ලක්ෂ 240ක්. 2.4 මිලියන්. ලංකාවේ ජනගහනය. ඉතින් තාම අපි මේකේ කස්ටමර් බේස් එක හදලා තියෙන්නේ 1.7 මිලියන්. ලක්ෂ 17යි. අපේ ඉන්නවා ලංකාවේ විතරක් ලක්ෂ 240ක් ඉන්නවා. ඉතින් ඔයා හිතන්න අද ඔයා මේ ව්‍යාපාරේ පටන් ගත්තත් ඔයාට කස්ටමර් බේස් එක හදන්න ලක්ෂ 220කට එහා ලංකාවේ මිනිස්සු ඉන්නවා. ලෝකෙම මිනිස්සු ඉන්නවා මේ කියන ටාගට් එකට ගියත් ඔයාට කස්ටමර් බේස් එක හදන්න ලක්ෂ 2300 98ක් ආසන්න වශයෙන් 1,298ක් තව හදන්න තියෙනවා. ඉතින් මේ ඔයා හදන කස්ටමර් බේස් එක ඇතුලෙන් එන ඩිස්ට්‍රිබියුටර්ලා ඔයාගේ කස්ටමර් බේස් එක හදාවි ලංකාව විතරක් නෙවෙයි ලෝකෙ පුරා හදාවි. ඒ හදන කස්ටමර් බේස් එක ඔයා ලංකාවේ නිදාගන්නේ වෙන රටවල හදන කස්ටමර් බේස් එක බඩු ගනේවි. ඔයා ලංකාවේ අද නිදාගන්නේ මේ දැන් නිදාගන්නේ යුරෝප් වල ඔයාගේ හදන කස්ටමර් බේස් එක බඩු ගන්නවා. ඔයා දැම්නේ ලංකාවේ නිදාගන්නකොට ඔස්ට්‍රේලියාව ඔයා හදන කස්ටම් බේස් ඔයාගේ හැදිච්ච කස්ටම් බේස් එක හිටියොත් එයාලා බඩු ගන්නවා. ඒ කියන්නේ ඔයා නිදාගත්තත් ආදායමෙන් සිස්ටම් එකක් ඔයා හදාගෙන තියෙනවා. ඉතින් ඔයා හිතන්න ඔයා ලෝකයට පුරාටම විහිදිච්ච ව්‍යාපාරයක අයිතිකාරයෙක් ඉන්නේ. ඔයාගේ බිස්නස් කරන හීනේ බිස්නස්මන් කෙනෙක් වෙන හීනේ වර්ල්ඩ් වයිඩ් වර්ල්ඩ් ක්ලාස් බිස්නස් කෙනෙක් කියලා තමයි නවතින්නේ. ඉතින් මම ඔයාට සරලව පැහැදිලි කරා. මම දන්න විදියට කිව්වේ. ඔයාට අඩුපාඩුවක් වුණා නම් මොනවා හරි දැනගන්න තියෙනම් මම යටින් මගේ WhatsApp නම්බරේ දාලා තියන්නම්. ඔයා මේ බිස්නස් මොඩල් එකට එන්න නම් මුලින්ම මේ සයිට් එකේ රෙජිස්ට්‍රේෂන් එක කරගන්න. මේ ලයින් එකට රෙජිස්ට්‍රේෂන් එක කරගන්න අවශ්‍ය ලින්ක් එක මම පහල් දාලා තියන්නම්. රෙජිස්ටර් වෙන හැටි වීඩියෝ එකක් ඔයාට මම වීඩියෝ ලින්ක් එකක් පහල් දාලා ඒක බලලා රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වුණාන් පස්සේ ඔයාගේ විස්තර ටික සයිට් එකට එනවා. ඒ සයිට් එකට එන විස්තර ටිකෙන් මට පුළුවන් ඔයාව සම්බන්ධ කරගන්න. ඔයාට කැමති නම් සම්බන්ධ වෙන්නත් පුළුවන්. මට පුළුවන් වුණොත් මටත් පුළුවන් විස්තර ඇහුවොත් ඔයාට සම්බන්ධ. මම WhatsApp නම්බරයක් දෙන්නම්. WhatsApp group එකක් සඳහන් කරනවා. ඒ group එකෙන් ඔයාට පුළුවන් අහන්න ඕනම කාරණා. එතෙන්දී මම උත්තර දෙන්න ඔයාට. මට පුළුවන් වෙලාවට මම ඔයාට උත්තර දෙනවා මගේ වී එක කාලේ තියෙන වෙලාවට. ඒ වගේමයි ඔයාට පුළුවන් පහල මම link එක දාලා තියෙනවා. ඒ link එකෙන් register වෙන්න free registration එක register වෙලා ඔයා මේ business model එකට එන්න කැමති නම් ඔයාට අවස්ථාවක් තියෙනවා. මිලියන ගානක ප්‍රොඩක්ට් තියෙන මෙන්න මේ ෂොපින් මෝල් එක ඔයාගේ කරගෙන ඩිස්ට්‍රිබියුටර්ස්ලා හදලා රුපියල් 12,000 ගාන ගන්න සෙලර්ස්ලා හදලා රුපියල් 25,000කටකම් ගන්න ඩිරෙක්ට් සප්ලයර්ලා හදලා රුපියල් 8,000ක මාසික ආදායම ඒ ක්‍රම වලින් හදා ගන්න ගමන්
ඔයා යන්න ලක්ෂ 5ක 6ක කස්ටම් බේස් එකට ඔයා දැක්ක මේකේ බාණ්ඩ ආශ්‍රයාව විකිනකොට ඔයාට කොච්චර එක්කෙනකින් බෙනිෆිට් එකක් එනවද කොච්චර කමිෂන් එකක් වැටෙනවද කියලා ඉතින් ඔයා ලක්ෂ 1ක කස්ටම් බේස් එකක් හැදුවත් අර වගේ බාණ්ඩ මිලදී ගන්නේ එක්කෙනෙක්ගෙන් රුපියල් අවම රුපියලක් ආවත් ඔයා රුපියල් ලක්ෂ 1ක ආදායමකට යනවා ඒ ආදායම ගන්න ඔයාට මහන්සි වෙන දෙයක් නැහැ ඔයා කරන්නේ ප්‍රීසයින් අප අරන් කස්ටම් බේස් එකක් හදනක විතරමයි ඒක කරන්නේ තනියම නෙවෙයි ඔයා හදන ඩිස්ට්‍රිබියුටර්ස් හරහා ඒක ඔයාට කරගන්න පුළුවන් ඉතින් ඔයා ඔහොම හදලා නැව ඔයා සිස්ටම් එක නැවැත්තුවත් ඔයා කර වැඩ කරන එක නැවැත්තුවත් ඒ හදන කස්ටමර්ස්ලා ඒ හදන ඩිස්ට්‍රිබියුටර්ස්ලා එයාලගේ පාර යාවි එයා ගේන ට්‍රේඩර්ස්ලා එයාලගේ බිස්නස් එක කරගෙන යාවි ඒ කියන්නේ ඔයාට ජීවිත කාලය පුරාම ආදායමක් හැදේවි ඉතින් මිලියන ගානක් ලක්ෂ ගානක් මාසික ආදායමක් ගන්න කැමති නම් මිලියන ගානක මාසික ආදායමක් හදා ගන්න කැමති නම් මෙන්න මේ සිස්ටම් එකත් එකතු වෙන මේකට වාට යන රුපියල් 40000 විතරයි රුපියල් 40000 න් කරන්න පුළුවන් මේ වගේ බිස්නස් එකක් මේ වගේ වර්ල්ඩ් ක්ලාස් බිස්නස් එකක් ඔයාට කවදාවත් හම්බ වෙන එකක් නෑ ඉතින් හිතලා බලන්න ඔයාගේ බිස්නස්මන් කෙනෙක් වෙන හීනේ ඔයාගේ නිදහස ඔයා කැමති දේවල් කන්න පුළුවන් ඔයා කැමති දේවල් අඳින්න පුළුවන් කැමති තැනක යන්න පුළුවන් කැමති වාහනේ පදින්න පුළුවන් ලෝකෙ කැමති තැනක ජීවත් වෙන්න පුළුවන් ඔයාට සල්ලි තිබුණොත් විතරයි සල්ලි නැති වුණොත් ඔයාට මේ කිසිම දෙයක් කරන්න බෑ. අද රැකියාවක වැටුපකට කොටු වෙලා අපිට වෙලා තියෙන්නේ ඒක. ඉතින් එතනින් එළියට එන්න ඔයා කැමති නම් ඔයාගේ ජීවිතේ නිදහස්ව ගත කරන්න. ඔයා කැමති විදියට ඉන්න. ඔයා ආස විදියට ඉන්න. ඔයා ආදරය කරන අත් එක්ක සතුටින් ඉන්න කැමති නම් මේ වගේ මොඩල් එකක් ඇතුළට ඇවිල්ලා ඔයාගේ ෆ්‍රීඩම් එකත් එක්ක මුදල් හොයන්න පටන් ගන්න. ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ඩිවයිස් එක හොඳටම ඇති. ඔයාගේ විවේක කාලය හොඳටම ඇති. මේ බිස්නස් එක කරන්න. ඒක කරන විදියට හැමදේම අපි කියලා දෙනවා ඔයාට තියෙන්නේ ප්‍රී සයින් අප් මේ මන් දාන ලින්කින්ගෙන් සයින් අප් වෙලා ඇවිල්ලා මෙන්න මේ කෝස් එක බයි කරන්න කෝස් එක බයි කර ගමන් ඔයාට මේ වරප්‍රසාද ඔක්කොම ඔයාට වෙනවා මේ ෂොපින් මෝල් එක ඔයාගේ වෙනවා මේ බිස්නස් මොඩල් එක ඔයාගේ වෙනවා මේ ආදායම් ක්‍රමය ඔයා ලබා ගන්න පටන් ගන්නවා ඉතින් ඔයා මේක තේරුණා නම් තව කෙනෙකුට බලන්න කැමති නම් ෂෙයා කරන්න මගේ YouTube channel එකේ ඔයා මේ වගේ වීඩියෝස් ගොඩක් දානවා ඔයා කැමති නම් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් ඔයාට සදා ජය